Hello everyone, welcome to our YouTube channel. Today we are going to talk about simple sentences, but we are going to ask some questions. අද අපි ඉගෙන ගන්න යන්නේ සරල වාක්‍යෙම තමයි. නමුත් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. ඉතින් අපේ කලින් වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලට මේ වීඩියෝ එක හරිම ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. කලින් අපි ඉගෙන ගත්තා කොහොමද සරල විදිහට අපි ඉක්මනින්ම කතා කරන්නේ කියලා. ඉතින් දැන් අපිට අපි ගැන, යමක් ගැන, ගොඩක් දේවල් ගැන දෙයක් කියන්න පුළුවන්. දැන් කොහොමද අපි ඒ පිළිබඳව කාගෙන් හරි ප්‍රශ්නයක් අහන්නේ? අන්න ඒක තමයි අද අපි ඉගෙන ගන්න හදන්නේ. ඉතින් එහෙනම් වැඩියෙන් කාලයක් යවන්න නැතිව අපි ඉගෙන ගමු ඒක කොහොමද වෙන්නේ කියලා. Are you from Sri Lanka? or ශ්‍රී ලංකාවේද? Are you from Sri Lanka? අපි කොහොමද කියන්නේ? ඔව් මම ශ්‍රී ලංකාවේ. Yes, I'm from Sri Lanka. පේනවනේ මම දැම්ම be verb එක දැම්ම කියන්න ඕන දේ කිව්වා. ප්‍රශ්නයක් අහනකොට be verb එක ඉස්සර වෙනවා. youth එක අපි යොදාගන්නේ ආ කියන be verb එක. මෙයා ඉස්සර වෙනවා. Are you from Sri Lanka? or ශ්‍රී ලංකාවේද? ඊළඟට ඒක දූපතක්ද? මුලින්ම හිතන්නකෝ ඒක දූපතක් කියන්නේ කොහොමද කියලා. ඒක කියද්දි it එක යොදාගන්න be verb එක is. It is an island. It is an island. ඒක දූපතක්. ඊට පස්සේ ඒක දූපතක්ද කියලා හද්දී is it an island? Is it an island? ඒක දූපතක්ද? ඔයාලට මේ වීඩියෝ එක බලන්න කලින් අපේ කලින් වීඩියෝ එක බලලා නැත්නම් ඒක චුට්ටක් බලන්න. එතකොට ඔයාලට තවත් පැහැදිලිව මේක තේරුම් ගන්න පුළුවන්. ඊළඟට is the bookshop open today? bookshop එක විවෘතයිද අද? Is she on the bed? ඇය ඇඳේද? Is she on the bed? ඇය ඇඳේ කියන්නේ කොහොමද? Yes, she is on the bed. Oh, ඇය ඇඳේ. නැහැ, ඇය ඇඳේ නෙමෙයි. No, she is not on the bed. හරි. Are they in the classroom now? ඔවුන් දැන් classroom එකේද? Are they in the classroom now? Yes, they are in the classroom now. Oh, දැන් යන classroom එකේ. Are you sleepy? What නිදිමතද? Are you sleepy? Yes, I'm sleepy. Oh, මට නිදිමතයි. Is she late? ඇය පරක්කුයිද? Is she late? හරිම ලේසියෙන් ප්‍රශ්න හදන්න පුළුවන්. ඉතින් මේ ප්‍රශ්න හදන එක පිළිබඳව අවබෝධය ගන්න නම් මම ආයෙත් සැරයක් මතක් කරනවා අපේ කලින් වීඩියෝ එක ගිහින් බලන්න. එතකොට ඔයාලට තවත් පැහැදිලිව මේක තේරුම් ගන්න පුළුවන්. හරිම ලේසියෙන් අපිට මේ වගේ ප්‍රශ්න හදන්න පුළුවන්. ඔළුවට එන හැම ප්‍රශ්නයක්ම ඉංග්‍රීසි වල ට්‍රාන්ස්ලේට් කරලා බලන්න. ඊළඟට is this your new house? මේක ඔයාගේ අලුත් ගෙදරද? Is this your new house? Are you happy? ඔයා සතුටින්ද? Is your mother angry? ඔයාගේ අම්මා තරහින්ද? Are you a teacher? ඔයා ටීචර් කෙනෙක්ද? Is your sister beautiful? ඔයාගේ සහෝදරිය ලස්සනයිද? Is this your pen? මේක ඔයාගේ පෑනද? Oh, මේක මගේ පෑන. Yes, this is my pen. හරිම ලේසි. ඔයාලගේ ඔළුවට එන හැම වාක්‍යයක්ම ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරලා බලන්න. එතකොට ඔයාලට හරිම ලේසියෙන් මේක ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.